Hey guys, welcome back to my YouTube channel. ඉතින් අද අපි යන්නේ පේරාදෙණිය කැම්පස් එකේ එක්සිබිෂන් එක බලන්න. මම මේ වොයිස් ඕවර් එක කරන්නේ මොකද ට්‍රේන් එකේ සද්ද නිසා මෙලෝ දෙයක් ඇහෙන්නේ නෑ මං කියන දේ. ඉතින් අද මේ ගමන යන්නේ අපේ යාළුවොත් එක්ක, ඉස්කෝලේ යාළුවෝ එක්ක. ඇත්තටම ෆස්ට් ටයිම් ගෑල් ළමයි ගර්ල්ස් ට්‍රිප් එකක් යනවා. මේ අපි කට්ටියම අපි හිටගෙන ගියේ. අපිට තර්ඩ් ක්ලාස් තමයි අපිට ගන්න හම්බුනේ. අපිට ටිකට්සුත් මදි වුණා. ඉතින් අපිට කැම්පස් එකට යන්න පොඩි අඩි පාරක් තිබ්බා. කොහොම හරි ඒකත් වැරදිලා ආයෙ අපි බහැලා ආයෙ ගියා. හයි, අපි දැන් යන්නේ පේරාදෙණිය කැම්පස් එකට. හරි මහන්සි යන්න. පඩි පෙළක් නැගගෙන යන යන්න තියෙන්නේ. අපි කැම්පස් එකට ගිහින් පොඩි මේ වීඩියෝ එකක් ඔයාලට දෙන්නම්. අපි දැන් කැම්පස් එක ඇතුළට ඇවිල්ලා ඉන්නේ. කට්ටිය ගොඩක් එනවා. වහිනවා, වහිනවා. යන ගමන් ඉන්න තාම අපිට හම්බුන්නේ නෑ. එක්සිබිෂන් එක හම්බුන්නේ නෑ. ඔව්. මෙහෙට යනකම යන්න පුළුවන්. එන කන්දක් නැගගෙන ආවේ හරි මහන්සි. එක්සිබිෂන් එක ඇතුළට ගිහිල්ලා ඔයාලට වීඩියෝ එකක් ෆයිනලි අපි ආවා කැම්පස් එක ඇතුළට. ඇත්තටම මාරම ලස්සනයි. ඒ වගේම තමයි අපිට ගොඩක් ඇක්ටිවිටීස් තිබ්බ කරන්න සහ බලන්න ගොඩාරියක් දේවල් තිබ්බා. ඒගොල්ලන්ගේ අයියලා අක්කලා අතින් ක්‍රියේටිව් කරපු ලස්සන වැඩ තිබ්බා. ඒ වගේම තමයි මේකෙන් අයියලා අක්කලාට ගොඩාක් ස්පෙෂල් thanks කරන්න ඕනේ. හරිම අර කම්ප්ලෙක්ස්ව තියෙන දේවල් හරි සිම්පල් විදිහට අපිට තේරුම් ගන්න පුළුවන් විදිහට කියලා දුන්නා. මෙතන බලන්න ගොඩාරියක් තිබ්බට අපිට ටයිම් එක හරි පුංචි කාලයක් තිබ්බේ ඊළඟ ට්‍රේන් එකට යන්න ඕන නිසා අපි ටක් ටක් ගාලා චුට්ට චුට්ට බලාගෙන ගියා ඕවරෝල් විදිහට. ඊට පස්සේ අපි ටිකක් එළියට ගියා ලස්සන බලන්න වටේ තියෙන. අපි මේ යන පාරට කියන්නේ තල් පාර කියලා. මොකද ඔයාලට පේනවා ඇති දෙපැත්තේ තල් ගස් තියෙන හින්දා තමයි ඒ නම හැදිලා තියෙන්නේ. මේ වෙනකොට හැමෝටම හොඳට මහන්සි, මේ මහන්සියේ හින්දා අපි බිම වාඩි වෙලා සින්දු කිය කියා අපි ගෙදර ආවා.